අද අපේ ශ්‍රී ලංකා සංචාරය 11 වෙනි දවසේ. අද අපේ ප්ලෑන් එක උනේ වර්ල්ඩ්සෙන් ගිහිල්ලා ඊට පස්සේ නූරෙලිය ටවුන් එකේ තියෙන වික්ටෝරියා පාක් එකටත් යන්න. ඕගොල්ලෝ මේ වීඩියෝ එකත් එක්ක රැඳි සිටියත් ඕගලන්ට බලා ගන්න පුළුවන් අපි කොහොමද වර්ල්ඩ්සෙන් ගියේ කියලා. ඊට අමතරව අපි වර්ල්ඩ්සෙන් එක ඇතුලේ ඇවිත් ඒකේ වීඩියෝස් උත් ඕගලන්ට බලා ගන්න පුළුවන්. දැන් මේ නූරෙලියේ තියෙන සර්කිට් බංගලෝ එකේ ඉඳන් වර්ල්ඩ්සෙන් බලා පිටත් වෙන ගමන් ඉන්නේ. මේ නූරෙලිය ටවුන් එකේ ඉඳන් වර්ල්ඩ්සෙන් වලට කිලෝමීටර් 28ක් විතර තියෙනවා. අපි ඊයේ නූරෙලියට එනකොට ටිකක් රෑ වුණා. මායි දූල දෙන්නයි වයිෆුයි වීරවිලේ ඉඳන් තමයි නූරෙලියට ආවේ. අපි ඊයේ නූරෙලියට ආවේ වැල්ලවාය ඇල්ලහරා තියෙන මාර්ගය. මේ මාර්ගය එනකොට ඕගොල්ලන්ට රාවණැල්ල කියලා නරඹන්න පුළුවන්. මම මේ සංචාරය පිළිබඳව වීඩියෝ එකක් දැම්මා. ඔයගොල්ලෝ ඒක නරඹුවේ නැත්නම් මම මෙතන ලින්ක් දාන්නම් උඩින් ඔයගොල්ලන්ට ඒක නරඹන්න පුළුවන්. අපි නූරෙලියේ ඉඳන් වර්ල්ඩ්සෙන් යන අතරතුරේ තමයි මේ කන්දේල ජලාශය පිහිටලා තියෙන්නේ. අපි මේ කන්දේල ජලාශය ළඟ පොඩ්ඩක් නතර වෙලා ගියේ. අපි ගියේ මේ ට්‍රිප් එක ජූන් වල. ඒ දවස්වල නම් හොඳටම වැස්ස අඩුයි. මේ ජලාශය ගොඩක් ඉඳලා තිබ්බේ. ඔයගොල්ලන්ට ඕන නම් මෙතන තියෙන මේ බෝට් එකක් රෙන්ට් කරලා බෝට් රයිඩ් එකක් යන්න පුළුවන්. හැබැයි බෝට්ටු හොඳ ඒවා නම් නෙවෙයි තිබ්බේ මෙතන. මේක හරිම ලස්සන පරිසරයක්. හැබැයි මම දැකපු දෙයක් තමයි මෙතන හැමතැනම කුණු දාලා. මම හිතන්නේ මේ බෝට් රයිඩ් එකෙන් තමයි මෙතන මිනිස්සු නතර වෙලා කුණු දාලා යන්නේ. අපි දැන් මේ ගමන් කරන්නේ අබේවිල ෆාම් එක ළඟින්. මේ ඔයගලන්ට පේන ග්‍රාස් ලෑන්ඩ් එක ඇත්තටම අයිති අබේවිල ෆාම් එකට. ඔයගලන්ට පේනවා ඇති මේ අබේවිල ෆාම් එකේ කන්දේ වින්ඩ් මිල්ස් වගේක් හයි කරලා තිබ්බා. මෙතන අබේවිල ෆාම් එකෙන් දාපු පොඩි ෂොප් එකක් තියෙනවා. ඔයගොල්ලන්ට ඕන නම් මෙතන අබේවිල ෆාම් එකේ කිරි එක රස බලන්නත් පුළුවන්. මේ වර්ල්ඩ්සෙන් පිහිටලා තියෙන්නේ හෝර්ටන් ප්ලේන්ස් වල. මේක ඇත්තටම විශාල තැන්නක්. මේ තැන්න පිහිටලා තියෙන ලොකු කන්දක් උඩ. දැන් අපි මේ කන්ද නගින්නයි හදන්නේ. මේක ඇත්තටම විශාල කන්දක්. මේ කන්ද නගිනකොට කට්ටිය පොඩ්ඩක් බය වෙලා වගේ හිටියේ. මොකද ඉස්සරහා ගිය බස් එක හරියට ඇද්දුවේ නැහැ. ඒක පස්සට ඒ කියලා කට්ටියන් බය වෙලා හිටියේ. අපි දැන් මේ කන්ද තරණය කරලා හෝර්ටන් ප්ලේන්ස් වලට ආවා. අපි හෝර්ටන් ප්ලේන්ස් එනකොට ගොඩක් මීදුම තිබ්බා. ඔයගොල්ලෝ මෙතන ඉඳන් ටික දුරක් ගියාම මෙතන එන්ට්‍රන්ස් එක තියෙනවා. ඉතින් ඔයගොල්ලෝ බැහැලා බස් එකට සහ ඔයගොල්ලන්ට ටිකට්ස් ගන්න ඕනේ. ඔයගොල්ලෝ මේ හෝටන් ප්ලේන්ස් වලට ආපුවාම ඔයගොල්ලන්ට මේ ලස්සන රතු පාට මලක් තියෙන ගහක් දැක් ගන්න පුළුවන්. ඒ ගහේ නම රොඩොඩෙන්ඩ්‍රන්. ඒ ගහේ ලස්සන රතු පාට මලක් හැදෙනවා. ඒ මල් කඩන්න තහනම්. හැබැයි ඔයගලන්ට පේනවා ඇති මෙතන ඉන්න මේ ගෑනු කෙනා මේ මලක් කඩනවා. අපි යාට කෑ ගහලා කිව්වා කඩන්න එපා දඩයක් ගහයි කියලා. ඒත් ඒක ඇහුවේ නැහැ. ආයේ මල කැඩුවා. අපි දැන් මේ ලෝකාන්තේ එන්ට්‍රන්ස් එක ළඟට ආවා. අපි එතන වාහනේ පාක් කරලා යන්න හදනකොට මේ ශ්‍රී ලංකන් සැම්බඩි අපි ඉන්න වාහනේ ළඟට ආවා. එයා එතන තනකොළ කකා හිටියේ. මගේ දුල දෙන්න නම් ආසාවෙන් මෙයාව නැරඹුවා. මේ තියෙන්නේ වර්ල්ඩ්සෙන් බලන්න යන තියෙන ට්‍රේල් එකේ පටන් ගන්න තැන. මෙතෙන්ට එන්න කලින් ඕගොල්ලන්ට චෙක් පොයින්ට් එකක් හරහා එන්න ඕනේ. එතනදී ඕගොල්ලෝ කියන ඔක්කොම පොලිතින් සහ ප්ලාස්ටික් ඒගොල්ලෝ ගන්නවා. ඒගොල්ලෝ කිසි දෙයක් මේක ඇතුළට ගෙනියන්න දෙන්නේ නැහැ. ඒක ඇත්තටම හොඳ දෙයක්. ඔයගලන්ට බොන්න වතුර අරන් යන්න ඕන නම් ඔයගොල්ලෝ මෙටල් බෝටල් එකක් අරන් එන්න. ඔයගලන්ට ප්ලාස්ටික් බෝතල් මේක ඇතුළට ගෙනියන්න දෙන්නේ නැහැ. මේ වර්ල්ඩ්සෙන් බලන්න යන එකේ සම්පූර්ණ ට්‍රේල් එකේ ගමන කිලෝමීටර් 10ක් පමණ තියෙනවා. අපි මුලින්ම හිතුවා බේකර්ස් ඇල්ල බලන්න යන්න. මේ ගමන පටන් ගද්දිම අපිට පොඩි දියපාරක් හම්බ වෙනවා. මේක තමයි ඇත්තටම මහවැලිගඟේ ආරම්භය. අපේ ගමන පටන් ගද්දිම කට්ටිය මේ රොඩොඩෙන්ඩ්‍රන් ගහේ මල් දැකලා ඒ වගේ ෆොටෝස් ගන්න පටන් ගත්තා.
මේ හෝටන් ප්ලේන් එක එලිවේෂන් එක මීටර් 2100 2300 අතර ප්‍රමාණයක තමයි පිහිටලා තියෙන්නේ. මේ එලිවේෂන් එකකින් හෝටන් ප්ලේන් එකට ආවේනික වෙච්ච ගස් ගොඩක් තියෙනවා. ඒ ගස් ගොඩක්ම කොටයි. මං හිතන්නේ හුළඟ හින්දා ඒ ගස් ගොඩක් උසට හැදෙන්න ඒව අනුවර්තන වෙලා තියෙන්නේ ගස් කොට විදියට තියෙන්නේ. මෙතන මේ පොඩි දියැලක් වගේ පේන එක නම් ඇත්තටම මෑන් මේඩ් දියැලක්. ඔයගලන්ට පේනවා ඇති එතන කොන්ක්‍රීට් වලින් පොඩි ඩෑම් එකක් වගේ එකක් හදලා තියෙන්නේ. ඒ හින්දා තමයි එතන පොඩි දියැලක් නිර්මාණය වෙලා තියෙන්නේ. ඔය පෝට් අයින් කරන්න කාලගුණය නම් උදේ තිබ්බට වඩා සම්පූර්ණයෙන් වෙනස් වුණා. උදේ අපි එනකොට නම් පොඩ්ඩක් වැස්සා දැන් නම් හොඳටම අවුව පායනවා. මේ හෝටල් ප්ලේන්ස් වල ගොඩක් වතුර තිබ්බත් කූඩැල්ලෝ නම් දකින්න හම්බ වෙන්නේ නැහැ. මං හිතන්නේ මේ එලිවේෂන් එකට කූඩැල්ලන්ට ජීවත් වෙන්න බෑ. ඔයගලන්ට පේනවා ඇති මේ අපි යන ට්‍රේල් එක ඇත්තටම වතුරින්ද හොඳටම කාදනය වෙලා තියෙන්නේ. මෙතෙන්ට කොන්ක්‍රීට් ස්ටෙප් නම් ඒගොල්ලෝ දාලා නැහැ. මං හිතන්නේ ඒගොල්ලන්ට ඕන කරලා තියෙනවා මේ ස්වභාවික පරිසරයේ විදිහටම තියාගන්න. මට නම් හිතෙන්නේ මෙතෙන්ට කොන්ක්‍රීට් ස්ටෙප්ස් දැම්මම නම් හොඳයි කියලා. මොකද මෙතන කාදනය වෙලා තියෙන හින්දා මිනිස්සු බලනවා කැලෙන් යන්න. එතකොට වෙන්නේ තවත් කැලේ විනාශ වෙන එක. අපි දැන් මේ බේකර්ස් ෆෝල්ස් ළඟට ආවා. අපිට හැබැයි මෙතන වැඩි වෙලාවක් ඉන්න ඕනේ නැහැ. මොකද මෙතන හරිම බිසි. අපි පොඩි වෙලාවක් මෙතන ඉඳලා අපි වර්ල්ඩ්ස් එන්ඩ් බලන්න යන්න පිටත් වුණා. මේ ඉස්සරහින් යන්නේ මගේ පොඩි දුව. එයා ආසාවෙන් තමයි මේ ගමන ගියේ. මගේ දූලා දෙන්නම මේ හෝටන් ප්ලේන් සහ ලෝරෙලි ගමනේදී හරිම ආසාවෙන් ගියේ. මොකද මේ ටෙම්පරේචර් එක අඩු හින්දා. ඒගොල්ලෝ හැබැයි වීරවිලි දින ටිකක් අමාරුවෙන් හිටියේ. ඒ පැත්තේ ටෙම්පරේචර් එක හොඳටම වැඩි. අපි දැන් වර්ල්ඩ්ස් එන්ඩ් එකේ තියෙන මේන් view point එකට ආවා. ඔයගලන්ට පේනවා ඇති අද හොඳටම ක්ලියර් වෙලා තිබ්බේ අපිට ලස්සනට මේක වීඩියෝ කරන්න පුළුවන් වුණා. මේ පල්ලෙහෙන් පේන නන් පේරියල් වතුයාය. මේ වතුයායේ වැඩ කරන කට්ටියගේ ගෙවල් තමයි අර පල්ලෙහෙන් පේන්නේ. අපි මේ view point එකේ ටික වෙලාවක් ඉඳලා අපි ඊට පස්සේ ගියා ලිටල් වර්ල්ඩ්ස් එන්ඩ් බලන්න. මේ තියෙන ලිටල් වර්ල්ඩ්ස් එන්ඩ් වල view point එක. ඕගලන්ට මෙතනදී පේන්නේ තර කඳු ටිකම තමයි. අපි මේ පාර එනකොට පණුවෙක් වගේ සතෙක් දැක්කා. එයාගේ නම තමයි හැමර්හෙඩ් ෆ්ලැට්වෝම්. එයා ඇත්තටම පණුවෙක්. මම වර්ල්ඩ්ස් එන්ඩ් පාරවල් 5කින් ඇවිල්ලා තියෙනවා. ඇත්තම කියනවනම් දැන් මේ පාරවල් 5න් දෙකක් වහලා තියෙන්නේ. මීට අවුරුදු 30කට කලින් මම මේ නන් පේරියල් වතුයාය පැත්තෙන් වර්ල්ඩ්ස් එන්ඩ් ඇවිල්ලා තියෙනවා. මං හිතන්නේ දැන් මේ පාර වහලා තියෙනවා. ඉස්සර මම කැලේ පාර කියලා පාරකිනුත් මේ වර්ල්ඩ්ස් එන්ඩ් වලට ඇවිල්ලා තියෙනවා. ඕගොල්ලෝ එකටම ඔහි ස්ටේෂන් එකට ඇවිල්ලා ඊට පස්සේ තියෙනවා ටනල් එකක්. ඒ ටනල් එක ළඟින් ඕගොල්ලෝ කන්දකට නැගලා ඒ කන්දෙන් තමයි එන්න තියෙන්නේ වර්ල්ඩ්ස් එන්ඩ් වලට. වර්ල්ඩ්ස් එන්ඩ් තියෙන අනිත් පාරවල් තුන තමයි ඔයගොල්ලෝ ඔහියට ඇවිල්ලා ඔහි ස්ටේෂන් එකෙන් බහලා එතන පාර දිගේ එන්න පුළුවන්. අනිත් පාර තමයි ඔයගොල්ලෝ පට්ටිපොළ ස්ටේෂන් එකට ඇවිල්ලා පට්ටිපොළින් ඔයගොල්ලන්ට පාර දිගේ එන්න පුළුවන්. තුන්වෙනි පාර තමයි ඔයගොල්ලන්ට පුළුවන් තලව කැලේට ඇවිල්ලා ඩයගමට ඇවිල්ලා ඩයගමින් ඔයගොල්ලන්ට එන්න පුළුවන්. එතන තාර පාර තියෙනවා සෑහෙන දුරක්. හැබැයි පයින් එන එක තමයි ලස්සන. ඒ පාර හරිම ලස්සනයි. ඒ පාරෙත් මං ඇවිල්ලා තියෙනවා. අපි දැන් මේ වර්ල්ඩ්ස් එන්ඩ් ගමනේ අවසාන හරිය අපි ඉන්නේ. අපි කිලෝමීටර් 10ක පමණ ප්‍රමාණයක් අද ඇවිද්දා. අපි දැන් මේ වර්ල්ඩ්ස් එන්ඩ් ගමන අවසන් කරලා අපි දැන් මේ නුවරඑළියට යන්න පිටත් වුණා. ඒ යන අතරතුරේ අපි සැම්බඩියස්ලා රංචුවක් දැක්කා. මේ ඉන්නේ ඒගොල්ලෝ හරිම ලස්සනයි ඒගොල්ලෝ.
අපි බස් එකේ යන ගමන් මේ එළවලු කඩේ දැක්කා. කට්ටිය බහැලා ගිහිල්ලා ඉතින් එළවලු එහෙම ගත්තා. අපි පට්ටිපොළ හරියට එනකොට මෙතන ක්‍රිකට් ග්‍රවුන්ඩ් එකක් තිබ්බා. එතන කට්ටියක් ක්‍රිකට් ගා හිටියේ. අපිත් පොඩ්ඩක් බහැලා ගිහලා ඒගොල්ලොත් එක්ක ක්‍රිකට් ගැව්වා. මම මේ ඩ්‍රෝන් එකේ ආවලා ඒගොල්ලෝ ක්‍රිකට් ගහන එක පොඩ්ඩක් වීඩියෝ කරා. මං හිතන්නේ මේ ක්‍රිකට් ග්‍රවුන්ඩ් එක තමයි නෝරෙලිට පස්සේ තියෙන උසම ක්‍රිකට් ග්‍රවුන්ඩ් එක. මොකද මේක පිහිටලා තියෙන්නේ පට්ටිපොළ. පට්ටිපොළ කියන්නේ මීටර් 1900ක් උස ස්ථානයක්. අපි ශ්‍රී ලංකා සංචාරයේ 12 වෙනි දවස් උදෙන්ම ගියා නෝරෙලියේ තියෙන වික්ටෝරියා පාක් එකට. අපි දැන් මේ වික්ටෝරියා පාක් එකට ඇතුළු වෙන ගමන් ඉන්නේ. සාමාන්‍යයෙන් සීසන් එකේ ආවොත් ඔයගලන්ට ගොඩාක් මල් මේකේ බලා ගන්න පුළුවන්. අපි ගියේ ජූන් වල. එතකොට සීසන් එක ඉවර වෙලා සාමාන්‍යයෙන් සීසන් එක තියෙන්නේ දෙසැම්බර් ඉඳන් ඒප්‍රිල් වෙනකම්. මේ වික්ටෝරියා පාක් එකේ කිඩ්ස්ලට ප්ලේ කරන්න පුළුවන් කිඩ්ස් පාක් එකකුත් තියෙනවා. මගේ චූටි දුවට ඕන වුණා ඒ කිඩ්ස් පාක් එකට ගිහලා පොඩ්ඩක් සෙල්ලම් කරන්න. අපි දැන් මේ පැත්තට යන ගමන් ඉන්නේ. ඉඳගන්න අල්ලගන්න. චූටි දුවේ තැන් වලට ගිහලා සෙල්ලම් කරා. මේ එයා සෙල්ලම් කරන ගමන් ඉන්නේ. එයාගේ කසින් එක තමයි මේ තැන් වලට ගියේ. අල්ලගන්න බර. Hold it tight. Rangi mau go? Ada? I know. Yeah. ඒකේවත් ඉන්නේ නෑනේ. අපේ කට්ටියට බෝට් රයිඩ් එකක් යන්න ඕනේ කියලා බෝට් රයිඩ් එකක් ගියා. ඒගොල්ලන්ට පේන තැනින් පුළුවන් බෝට් එකක් රෙන්ට් කරන්න. මේ තියෙන්නේ ඒගොල්ලෝ ගියේ බෝට් එක. මම නම් මේ බෝට් රයිඩ් එක ගියේ නෑ. මම මේ ඩ්‍රෝන් එක යවලා ඒගොල්ලෝ ගියේ බෝට් එක මම මේ වීඩියෝ කරා. අපේ ශ්‍රී ලංකා සංචාරයේ 12 වෙනි දවස් අපි වැඩි කාලයක් ගත කරේ මේ ක්‍රිකටි වැව ළඟ තිබ්බ අපේ සර්කිට් බංගලෝ එකේ. මම මේ ඩ්‍රෝන් එක ග්‍රෙගරි වැව උඩින් යවලා ලස්සන වීඩියෝ එකක් ගත්තා. අපේ ශ්‍රී ලංකා සංචාරයේ 13 වෙනි දවසේ අපි ගියේ බදුල්ලට.
අපි බදුල්ලට ගියේ ට්‍රේන් එකේ. නානුවේ ඉඳන් ට්‍රේන් එකේ තමයි අපි බදුල්ලට ගියේ. ඒක තමයි ලෝකේ තියෙන ලස්සනම ට්‍රේන් රයිඩ් එක. ඔයගොල්ලෝ travel with අප්පච්චි YouTube channel එකත් සමග රැඳී සිටින්න. මම ඊළඟ වීඩියෝ එකෙන් මේ ට්‍රේන් රයිඩ් එක පිළිබඳව විස්තරයක් ගෙන එන්නම්.